ජිතේරත් ඇමතුමා කියන ආකාරයට පිටු අඩු වීමක් නිසා නම් ගරු ඇමතිතුමනි අඩු පිටු ටික මට කියන්න ඒ පිටු ටික මම දෙන්නම් ප්‍රාස්තු ප්‍රහාරී නැතිවිච්ච පිටු ගැන අනුරට අභියෝග කෙරු ගම්මන්පිලට වැඩවරදින ලකුණු දවස් 3ක් ඇතුළත වහාම පිටු ඉදිරිපත් කරන්න නැතිවෙච්ච පිටු ගම්මන්පිලට ලැබුණේ කෙසේද වහාම පරීක්ෂණ ආරම්භයි ප්‍රාස්තු ප්‍රහාරය සම්බන්ධයෙන් දැනට ඉදිරිපත් කරනු මැති වාර්තා ප්‍රසිද්ධ කිරීමට ආණ්ඩුවට දින 7ක් ලබා දෙන බවත් නැතිනම් Taman එම වාර්තා මහජනතාවට ප්‍රසිද්ධ කර ජනපති අනුර ඇතුළු ආණ්ඩුවේ රෙදි ගලවන බවත් ගම්මන්පිල මහතා පසුගියදා මාධ්‍යට පවසා තිබුණා උදේ ගම්මන්පිල මහතා සතු ඇති ප්‍රාස්තු ප්‍රහාරයට අදාළ වාර්තා රජයට නැවතත් ලබා දීමට දින 3ක කාලයක් ලබා දෙන බවට ඊයේ පැවති කැබිනට් මාධ්‍ය සාකච්ඡාවේදී විජිත හේරත් මාතා පවසා සිටියා ප්‍රාස්තු ප්‍රහාරයේ වාර්තාවල පිටු අඩු වී ඇත්ද නැතිනම් හොරකම් කර ඇත්ද එසේ වුණේ කෙසේද යන්න සහ ගම්මන්පිල මහතා හට එම වාර්තා ලැබුණේ කෙසේද යන්න වගකීතු ආණ්ඩුවක් වශයෙන් වහාම සොයා බලන බවත් වාර්තා වෙනවා මෙතෙක් කල පාස්තු ප්‍රහාරයට අදාළ වාර්තා සංගවා සිටින් මගින් ගම්මන්පිල මහතා වරදක් කර ඇති බවත් ප්‍රාස්තු ප්‍රහාරයේ සත්‍ය සොයා බලා වගකීතු ආණ්ඩුවක් වශයෙන් රටට සත්‍ය අනාවරණය කරන බවත් ගම්මන්පිල මහතා දින 3ක් ඇතුළත මෙම වාර්තා රජයට ලබා නොදුන්නොත් ඔහුට විරුද්ධව උපරිම නීතිය ක්‍රියාත්මක කරන බවටත් එහිදී පවසා සිටියා ඉතින් ජනපති අනුරට අභියෝග කළ ගම්මන්පිල මහතාට වෙන්න යන දේ ගැන ඔයාලටත් හිතන දේ කමෙන්ට් එකක් දාගෙන යන්න